හායි ෆ්‍රෙන්ඩ්ස්, කොහොමද ඉතින්? මම මෙතනට පැමිණියේ අඩෝ ග්‍රැනී ගහන්නයි. ග්‍රැනී කිව්වේ මේ ග්‍රැනී ගේම් එක ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ලැබුවා වූ සිංහල හින්දු දෙමළ ඔක්කොම අලුත් අවුරුද්ද සාමය සතුට පිරි සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලත්, ඒ වගේම ඔයා YouTube කරන කෙනෙක් නම් ඔයාගේ channel එක දියුණු වෙන්න කියලත් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන් හැමෝටම. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, අදට අපේ channel එකට මාස 6යි. මේ මාස 6 උපන්දිනේ, මේ ඒක ගැන වැඩි හිතන්න එපා. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස්, අද අපි ග්‍රැනි ගහන්න යන්නේ. එහෙනම් අද වැඩි කතා නැතුව යන් ග්‍රැනි ගහන්න. හරි. හරි නෙමෙයි, හරි. මචං බොක්ක, මම මේ ඉන්නේ ග්‍රැනීගේ ලෝකෙ. ඔව්. ඔයා හිතුවා හරි. මේ ඉන්නේ ග්‍රැනීගේ ගෙදර. ඔව්, ලැග් එකක් යනවා මට පෙනී යනවා. නෑ අවුලක් නෑ. මචං ග්‍රැනි ගුඩ් මෝර්නිං. ග්‍රැනීට සුබ අලුත් අවුරුද්දක් කියන්නයි මං ආවේ. හැබැයි ග්‍රැනී මට ගහනවා. මචං ග්‍රැනී අඩෝ මේ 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 මේකිට ගහන්න විදිහක් නෑනේ. මේ මං කිව්වේ මේ මෙහෙම අඩෝ මයින්ක්‍රාෆ්ට් එකේ වගේ ගහන්න විදිහක් නෑ. මං කිව්වේ මේ කඩුවකින් හරි මොකකින් හරි ගහන්න විදිහක් නෑනේ. ග්‍රැනී සුබ අලුත් අවුරුද්දක් ඈ. අඩෝ. ඒ මචං බොක්ක අම්මට සිරි සුබ අලුත් අවුරුද්දක්. අඩෝ ගුණපාලයා සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මට ගහලා ගියා කියහන්කෝ. හරි හරි සැලෙන්නේ නෑ නැගිට්ට. අම්මට හුදු ඔළුවේ ලේත් එනවද මන්ද බං? නෑ නෑ ඔළුවේ ලේ නෑ. මචං ගනින් මල් වාස් එක. දැන් මං කරන්න යන්නේ ග්‍රැනීගේ ඔළුවට මල් වාස් එකෙන් කෙලින්න බුදු අම්මේ. ග්‍රැනී එන්න අපි කිරි කිරි බෝලේ කරමු. ග්‍රැනියෝ. ග්‍රැනියෝ කොහොමද? එන්න අපි කිරි කිරි බෝලේ කරමු. අයියෝ සල්ලි. ග්‍රැනී එන්න. ෆ්‍රෙන්ඩ්ස් මේ අපි දෙන්න කිරි කිරි බෝලේ කරනවා. මේ මෙහෙමයි මචං හරිද? දැන් මේකේ මේ ගේම් එකේ තියෙන්නේ මේ ග්‍රැනී මාව අල්ලන හරිද? මේ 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 ගේම් එකේ ඔරිජිනල් එකේ එහෙම නෙමෙයි තියෙන්නේ මම මේ කියන්නේ. දැන් අපි දෙන්න මේ කරන සෙල්ලමේ ග්‍රැනී මාව අල්ලන්න ඕන. ඔව් එහෙම වුණොත් ග්‍රැනී දිනුවොත් නැත්තම් මේ වට පහක් යන්න තියෙන්නේ. දැන් මේ තුන්වෙනි වටේ යන්නේ එළම. අපි අල්ලන සෙල්ලම් කරනවා බොයිස්. ලස්සනද? අඩෝ අඩෝ ග්‍රැනී මාව දාලා යන්න එපා. රත්තරනී මට කියන්න උඹේ කොණ්ඩේ නැත්තේ ඇයි කියලා. මේ උඹේ ඇස් සුදු පාටයි නේ බං ඔය. අඩෝ මෙන්න ළඟට එනවා ළඟට එනවා. අඩෝ නෝ වට පහක් ගියාද කොයිද ප්‍රින්ස්? රත්තරනී මට කියන්න උඹට පොල්ලක් දුන්නේ කවුද කියලා? පොල්ල දුන්න එකාගේ අතපය කඩනවා මං ඉච්චර. රත්තරනී පට ගාලා ආවන. අඩෝ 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 මේකට දුවා ගන්න වෙයි. රත්තරනී ඉන්න. එල වට හයම ගියා ඔන්න. හයටත් වැඩිද බං? ගුඩ් බයි ග්‍රැනි. පසු දිනක මතු පොළොවේ හමු වෙන තුරු. ඊට්‍රික්ස් ගේ යාළුවෙන් නම් ඔයා ඒ දෙබස අනිවාර්යෙන්ම දැනගන්න ඕනේ මේ. ඊළඟ අඩෝ මේ වෙපන් කී එක දියන්කෝ බං. මේ මොකද්ද මේ? කිරි පෙට්ටියක්. ඔන්න මචං අපි සෙල්ලමක් කරමු. එල. අවුරුද්දට කැට ගහමු ඒකෙන්. ග්‍රැනි. ග්‍රැනි පේන්නේ නැති ඇයි? ඔන්න ගැහුවා. අපෝ. බලපන් මං ග්‍රැනීට ගහන්න ගියේ. හැබැයි ග්‍රැනී මට ගැහුවා. තුන්වෙනි දවස. ග්‍රැනි ආච්චි. ග්‍රැනි ආච්චි මං ආයෙ එනවා. ආ එළ. ගුණපාල මහත්මයා ගුණපාල එනවද කොහෙද? ඔව් ඔව්. අම්මට සිරි බිත්තිය යකෝ. ෆ්‍රෙන්ඩ්ස් මං වීඩියෝ එකක් දැම්ම ඒක ගැන ඔයාට සතුටුයි. සතුටුයි. ඔබට සතුටුයිද දැන්? ෆ්‍රෙන්ඩ්ස් සබ්ස්ක්‍රයිබ් 28 කේ යන්න තව 30ක් වගේ ඕනේ. ඉතින් මේ සබ් කරලා උදව්වක් දෙන්න අනිවාර්යයෙන්ම ඉක්මනින් 30 කේ යමු. ඒ වගේම මේ ඔයා මේ වීඩියෝ එක බලද්දි සමහරක් විට 28,000 වෙලා ඇති. එහෙම කියලා සබ් නොකර ඉන්න එපා බං, මං පවුනේ. මේ සබ් එකක් දියන් මේ මං පවුනේ බං මේ. දන්නේ නැති. අඩවන. ආ එල අම්මට සිරි පෙට්‍රල්. අඩෝ පෙට්‍රල් ටිකක් බොන්න බැරි වෙයිද බං? කැට ගහන්න මරු භාණ්ඩේ. ආ එල. ඔන්න එල. ඔන්න අම්මට උඩු ග්‍රැනි එනවා. දුවපන්. අයියෝ රනින්. ෆ්‍රෙන්ඩ්ස් දවස් පහම ඉඳලා බලමුද මේ මොකද්ද වෙන්නේ කියලා මේ මොකක් හරි වෙයිනේ. හරි. Good morning ග්‍රැනි. මැරි මැරි ඉපදෙනවා යකෝ. මේ ග්‍රැනීට දැන් පුදුමේ වගේ තියෙන බං. ඇයි මේක මැරෙනවා ඉපදෙනවා මේක මැරෙනවා ඉපදෙනවා සීන් එකක් තියෙනවා. ඇත්ත ලෝකෙත් ඔහොම තිබ්බනම් පට්ටනේ. ආ සෙල්ලම් බඩුවා. අඩෝ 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 නෝ අඩෝ නෝ අඩෝ ඒක පට්ට බං. හිමීට නැමිලා යන්න. එල්ල අඩෝ සෙල්ලම් බඩු පල්ලෙහාට යමන්කෝ. අඩෝ පොඩ්ඩකට පලයන්. ආ එල. මෙහෙම පැනලා බලමු. මාලා. හරි. අන්තිම දවසයි මේ උදා වෙන්නේ ඔබ හට ලබා දෙන. ඉතින් මේ අන්තිම දවසයි. ආ එල. අඩෝ නෝ. පින්තූරේ නම් හොඳට තිබෙනවා. හැබැයි පින්තූරේ මොකද්ද තියෙන්නේ කියලා හොයාගන්න බෑ. ඒ මොකද්ද මං ඒ පොඩ්ඩක් නෑ මුණ නම් අඩෝ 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 නෙමෙද්දිම ගහන්න ඔට්ටු නෑ. අමුතු ශබ්දයක් අම්මට හිරි. ආ ග්‍රැනි අඩෝ මේ මොකද්ද බං මේ? අන්න තව දොරක්. අන්න පෙට්ටියක්. ආ ග්‍රැනි මොකා නිවන් සුව? අඩෝ ඇයි බං නිවන් සුව කියන්නේ? මොකද බං? අම්මට උඩු ඔළුව. අඩෝ නෝ. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අදට ගිහින් එන්නම්. සෙට් වුණාට thanks. හැමෝටම එළම එහෙනම් ඉතින් මොටිවේෂන් එකක් විදියට ලයික් එකක් දාලා වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලත් කියලා එහෙනම් ඉතින් අපි ගියා කියලත් කියලා වීඩියෝ එක නවත්තනවා. එහෙනම් ඉතින් හැමෝටම ගුඩ් බයි..